Yeah. සද නෑනේ ඉස්සර වගේ අපේ පැත්තේ නැත්තම් බලන් ඉදි ගොසේ මෙහෙ රැස් වේ පිටියට පස්සේ අපි කාලෙකට පස්සේ මේකේ පැත්තක් නෑ තවත් ඉන්නේ ඉර මැද්දේ අල්ලන් හිටිය උන්ට දෙන්නේ මගේ මේ පිදුම වැටෝ බහිනේ අස්සෙන් අඬ දෙක වගේ මිදුම දන්නා ඉන්න මිනිසුන් කොටසක් තවත් රිතේ රැඳුන මේක දෙයියන්ගේ බර නෙවෙයි මහ සෝන් වැනුම හිප් හොප් පාටුව ඇරියා එන්න තැදි අරන් මම නිකන් වචන නෙවෙයි දෙන්නේ අරන් දේව වරම් බර ප්‍රශ්න විසඳන්න වෙන්නේ දාලා ඇල්ගොරිතම් මම උඹ රේ කරන්නේ කළා වගේ පෙරිමනම් හැමදේම පටන් ගත්තේ මම පොඩි තැනක නොතේරෙන කාලේ කළා මමත් වැරදි දිනුමට වඩා මට මතකම පැරදි මේ වරදට ගිහින් මම ගියේ නෑ වෙනසි හදවතින් අයින් කළ මනසට වරදි කළු වැඩ කරන්නේ නෑ සුදු වතේ සැරසි හඳහන් හොයාගෙන හරි පාරේ යද්දි මම වැටෙද්දි උන්නේ නෑනේ මම මදි. කරලියට අපේ බලන් එන්නේ නෑ අද හෙට ප්‍රශ්නෙත් නෑ අපි හොයන් එන්නේ ජර මර පිස්සු කලබල හැබැයි ඩොක්ටර් නෑ කලබල. මෙතනින් පස්සේ මම බර ඇත යන මැද පෙළ යන්නේ මගේ පාඩුවේ මට පුරුදු පාරක. ලෙඩ ආවේ කරුමෙට නෙවෙයි බං ආරෙට. ලෙඩ අඩු නැත්නම් බෙහෙත් බොන්න එපා බාගෙට. දැකලුවා අපි රැප අරන් එන සාලේ. සැප ගන්න ගිහින් දෙමු නැද්ද විස වැස්සේ. බෙහෙත් ගන්න වරෙන් බෙහෙත් දෙන්නේ පහෙන් පස්සේ. පොඩි ගයිලා වරෙන් මැදින් පනින්න එපා අස්සේ. බෙදලා මරා ගත්ත මම ඉන්නේ නෑ පැත්තේ. මරලා ගත්ත මම ආන්සර් කරන්නේ නෑ කෝල්. දුර ඉඳන් ගැහුවා හිතට වැදුනා අපේ ගෝල්. කොල්ල එක ග්‍රවුන්ඩ් බහැලා කරා මම රෝල්. මම බොන්නේ ජාති දෙක ඩෝල් නැත්තම් මෝල්. බරපතල නෑ තේරුම් ගන්න බැරි පාලි. වස්වදි මේකේ උන් ලිව්වොත් මටත් හැලි. යන්න ඕනි හරි පාරේ පණ ගන්න පීලි. බෙහෙත් ගන්න කියන්න යන්නේ හතරකින් පේලි. ඩොකිය බර ඇද්ද අවුරුදු 20ක් හය ලෑලි. කොස්ත කෝඩ LMG trap බර පේලි. ස්මෝක් අසෙනි මැක එක මේකේ තද පේලි. පදම් බැසම කොල්ල ඉන්න එපා වේලි වේලි. වේලි වේලි. පදම් බැසම කොල්ල ඉන්න එපා වේලි වේලි. මොකද වෙන්නේ? වේලි. කොළඹ. නෙළු කුළු නෑ. පළවෙනිදාට.